කොහොමද ඉතින් ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඉතින් මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි යන්නේ. ඉතින් මට ගොඩක් කාලයක් තිබුණු ප්‍රශ්නයක් තමයි ඉතින් මගේ හෙයාර් එක යන ප්‍රශ්න තිබුණා. ඒ වගේම තමයි කොණ්ඩේ අගිස්ස පැලිලා තිබුණා. ඉතින් ඒ වගේ කොණ්ඩේ තැනින් තැන නෑ. ඒ වගේම තමයි කොණ්ඩේ වැවෙන්නේ නැති ප්‍රශ්න තිබුණා. ඉතින් ඒ වගේ ගොඩාක් ලොකු ප්‍රශ්න තිබුණා. ඉතින් ඒ වගේම තමයි කොණ්ඩේ තැනින් තැන සුදු වෙන ප්‍රශ්න ඒ වගේ ගොඩාක් ලොකු ප්‍රශ්න තිබුණා ඉතින් හෙයාර් එක පිළිබඳව. ඉතින් මං ගොඩක් කාලයක් තිස්සේ මෙන්න මේ ගැටලුවට මම හොඳ ප්‍රොඩක්ට් එකක් හොයන ගමන් තමයි හිටියේ. ඉතින් මට ඒ ප්‍රොඩක්ට් එක හම්බ වුණා. ඉතින් ගොඩක් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම අර මුලින් කිව්ව කරුණු හැම දෙයක්ම හොඳ විදියට හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන් විදියට හොඳ ප්‍රොඩක්ට් එකක් මට හම්බුණා. ඉතින් ඒ ප්‍රොඩක්ට් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න අමතක කරෙත් නෑ. ඉතින් මම දැන් ඔයාලට ඒ ප්‍රොඩක්ට් එක පෙන්වන්න තමයි යන්නේ. ප්‍රොඩක්ට් එක. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේ නම තමයි King Burn Bio Glow කියන ප්‍රොඩක්ට් එක. ඉතින් මේ ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ ඉන්දියාවේ. ඉතින් ඔරිජිනල්ම ප්‍රොඩක්ට් එක තියෙන්නේ ඉන්දියාවේ. ඉතින් මේ දවස්වල ජපන් වලුත් මේ වගේ ප්‍රොඩක්ට් එකක් නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් ඒ වගේ අනුකරණ වලට රැවටෙන්න එපා. ඉතින් මේක ඉන්දියාවේ නිෂ්පාදනය කරලා තියෙන ප්‍රොඩක්ට් එක තමයි හොඳම ප්‍රොඩක්ට් එක. ඉතින් ඔරිජිනල් ප්‍රොඩක්ට් එකම ගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලා කොණ්ඩේ බ්ලීච් කරලා කලර් කරලා ඒ වගේම රීබොන්ඩින් කරලා ඔයාලා කොණ්ඩේ ඩැමේජ් වෙලා තියෙනවා නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එක තුලින් ඔයාලා නිරෝගිමත් කෙස් කලඹක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කොණ්ඩේ වැවෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා නම් ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කිරීම තුලින් ඔයාලට සතියක් දෙකක් වගේ යනකොට ඔයාලගේ බේබි හෙයා වැවිලා තියෙන ආකාරය ඔයාලටම දැක ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේම තමයි ඔයාලා කොණ්ඩේ සුදු වෙලා තියෙනවා නම් නැවත කාල වර්ණයට පත් කරගන්නත් පුළුවන් මෙන්න මේ ප්‍රොඩක්ට් එක තුලින්. ඒ වගේම තමයි ඔයාලගේ කොණ්ඩේ අධික ලෙස යනවා නම් මෙන්න මේක තමයි හොඳම ප්‍රොඩක්ට් එක. ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ මිල වෙන්නේ රුපියල් 1600ක් පමණයි. ඒ වගේම තමයි මෙන්න මේ කප් එකේ තියෙනවා ඔයාලට මාස 3ක් යූස් කරන්න පුළුවන් කැප්සූල්ස් තියෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මම WhatsApp number එක පහළින් දාන්නම්. ඉතින් දැන් මං කියන්නම් ඔයාලට මෙන්න මේ ප්‍රොඩක්ට් එක යූස් කරන විදිය ගැන. අපි එදිනෙදා කොණ්ඩෙට දාන ඔයිල් මිලිලීටර් 50කට මෙන්න මේ ප්‍රොඩක්ට් එකෙන් කැප්සූල්ස් 10ක් මික්ස් කරලා තමයි මෙන්න මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්නේ. මික්ස් කරපු ඔයිල් එකෙන් ස්වල්පයක් ගෙන හිස් කබළට දා හොඳින් ඇඟිලි තුඩු වලින් විනාඩි 5ක් විතර මසාජ් කරන්න ඕනේ. ඉතින් මේ විදියට දිනපතා පාවිච්චි කිරීම තුළින් ඔයාලට ගොඩාක් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එකට අඩංගු වෙලා තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් වර්ග වන්නේ castor oil, gelatin, white mineral oil, glycerol, tea seed oil, lanolin, aloe vera, E vitamin වගේ මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් වර්ග තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ප්‍රොඩක්ට් එක ගැන මොකද හිතෙන්නේ? ඔයාලට මේ ප්‍රොඩක්ට් එක ගැන ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් ඉතින් ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒ පිළිබඳව ඔයාලා වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මම ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්නත් බලාගෙන ඉන්නවා. ඉතින් ඒ වගේම තමා අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ගිහිල්ලා එන්නම්.